මම පවර් බැංක් එකට ගැහුවා. ඊට පස්සේ ස්විච් එක ඔන් කරන්න තියෙන්නේ. ඔන්න බලන්න ඔන් කරපු ගමන් සවුන්ඩ් එක. ඔන්න අපේ ෆෑන් එක ඔන් වුණා. හොඳ මේ දවස් ටිකේ අපිට වැඩක්වත් කරගන්න බැරි තරමට පුදුම රස්නයක් නේ තියෙන්නේ. ඉතින් අද කාලේට හරියන අයිටම් එකක් ගෙනල්ලා තියෙනවා. මිනි ෆෑන් එකක් ගෙනල්ලා තියෙනවා. මේක USB එකෙන් තමයි කරන්ට් එක දෙන්න තියෙන්නේ. ඔයාගේ කම්පියුටර් ටේබල් එකේ වැඩ කරන තැන කම්පියුටර් ටේබල් එකේ PC එකට නැත්තම් ලැප්ටොප් එකට USB එකෙන් ගහලා ෆෑන් එක දාගෙන වැඩ කරන්න පුළුවන්. නැත්තම් පවර් බැංක් එකක් තියෙනවා නම් පවර් බැංක් එක පාවිච්චි කරලා මේකට කරන්ට් එක දීලා වැඩ කරන්න පුළුවන්. නැත්තම් ඔයාගේ වාහනයක් තියෙනවා නම් වාහනයටත් පුළුවන් මේ වගේ කාර් චාර්ජර් එකක් පාවිච්චි කරලා USB port එකෙන් කරන්ට් එක දීලා වැඩ කරන්න. ඉතින් මේක අන්බොක්ස් කරලා බලමු මොන වගේද ෆෑන් එක තියෙන්නේ කියලා. මේක සෑහෙන ටිකක් ලොකුයි, හොඳ හුලම් පාරකුත් එනවා. අපි ලංකාවේ ඕන තැනකට ඩිලිවර් කරනවා. ඔයාලට ගන්න පුළුවන්. අපිට WhatsApp message එකක් දාන්න. නම්බර් එක තමයි බිංදුවයි හතයි බිංදුවයි විසි දෙකයි හතලිස් දෙකයි හත්සිය පනස් නවය. අපි cash on delivery support, Koko payment, PaySe payment නැත්තම් බැංක් ඩිපොසිට් කරලා ඔයා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ෆෑන් එක ගත්ත ගමන්ම ඕපන් කරපු ගමන් මේ වගේ ලුක් එකක් තමයි තියෙන්නේ. බොක්ස් එකෙන් එළියට නම් පෙන්නන්න. මේක අපිට තව පොඩි ස්ටිකර් එකකුත් හම්බ වෙනවා. මේක ඩබල් ගම් ටේප් ස්ටිකර් එකක්. ෆෑන් එකේ යටිපැත්තේ මෙතන අලවලා අනික ඔයාගේ වාහනේ නැත්තම් මේසේ තියෙන තැන අලව ගන්න පුළුවන්. ෆෑන් එක මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ USB jack එක තමයි එන්නේ. ඉතින් සමහර වාහන වලට එන ඒ වගේ අර කෙලින්ම වාහනේ චාර්ජින් පෝට් එකට ගහන ජැක් එක නේ එන්නේ. මේකේ USB පින් එක තමයි එන්නේ. ඔයාගේ ලැප්ටොප් එකට වුණත් කම්පියුටර් එකට වුණත් ගහලා කම්පියුටර් මේසේ මෙහෙම හරවලා රස්නේ නම් තියාගෙන වැඩ කරන්න පුළුවන්. ඉතින් ෆෑන් එක අපිට මේ විදිහට රොටේට් කරන්න පුළුවන් ඕන පැත්තකට. මේක 5 voltage තමයි එන්නේ. බොක්ස් එකේ මං ඔයාලට පෙන්නන්නම්. 5 volt තමයි එන්නේ. ඒ වගේම මේ වගේ විදිහ තමයි බොක්ස් එක අපිට වටේ බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ෆෑන් එක මෙහෙම අපිට හරවන්න පුළුවන්. ඒ වගේම වටේට මෙහෙම කරකවන්නත් පුළුවන් අවශ්‍ය විදිහට. මෙතන තමා ඔන් ඔෆ් ස්විච් එක එන්නේ. මං දැන් මගේ පවර් බැංක් එක කනෙක්ට් කරලා පෙන්නන්නම් මොන වගේද ෆෑන් එක වැඩ කරන්නේ කියලා. ඊළඟට සයිස් එක පොඩ්ඩක් ඔයාලට මං පෙන්නලා ඉන්නම් මැනලම. හරි, ෆෑන් එකේ සයිස් එක බලමු. මේකේ සෙන්ටිමීටර් දහය මාරක් එකොළහක් වගේ තියෙනවා මේ වටේ සයිස් එක. ඒ වගේම මේක උස බලමු අපි මෙතන ඉඳන්ම සෙන්ටිමීටර් 15ක් වගේ උසකින් තියෙනවා. පළල වටේ ෆ්‍රේම් එකත් එක්ක ගත්තොත් ඒත් සෙන්ටිමීටර් 14ක් 15ක් වගේ තියෙනවා. ඉතින් මේකේ ස්ටෑන්ඩ් එක සෙන්ටිමීටර් 10ක් දිග තියෙනවා. වයර් එකත් හොඳ දිග වයර් එකක් තමයි එන්නේ. ඉතින් මගේ අත තියපුවම ඔයාලට පේනවා ඇති මේක සාමාන්‍ය මෙච්චර පොඩි ෆෑන් එකක් නෙමෙයි, හොඳ සයිස් එකක් තියෙනවා. මගේ මේ අතටම හොඳට ෆිට් වෙනවා. ඉතින් අර සෙල්ලම් බඩු වගේ ෆෑන් නෙමෙයි, හොඳ ක්වොලිටි එකකින් තියෙනවා, හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. දැන් අපි පවර් බැංක් එකෙන් පොඩ්ඩක් කරන්ට් එක දීලා බලමු. මේක වැඩ කරන්නේ කොහොමද කියලා මම පවර් බැංක් එකට තමයි ගහන්න යන්නේ. ඉතින් පවර් බැංක් එහෙමත් අපෙන් ඕන නම් ඔඩර් එකක් දාන්න පුළුවන්. මේ මිලියම් පර් විසිදාහේ S Pro power bank එක. ඒ තුන්සිය තිස්හය කියන මොඩල් එක. මේක මිලියම් පර් විසිදාහ. මේකෙන් අපිට සාමාන්‍ය ෆෝන් එකක්, ස්මාර්ට් ෆෝන් එකක් හතර පාරක් පස් පාරක් වගේ ෆුල් චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් මිලියම් පර් දහදහ එකක් තියෙනවා. WhatsApp message එකක් දාන්න. මේ වැඩ විස්තර දැනගන්න ඕන නම් නැත්නම් අපි වෙබ්සයිට් එකෙන් බලන්නත් පුළුවන්. ඉතින් මම පවර් බැංක් එකට ගැහුවා. ඊට පස්සේ ස්විච් එක ඔන් කරන්න තියෙන්නේ. ඔන්න බලන්න ඔන් කරපු ගමන් සවුන්ඩ් එක. ඔන්න අපේ ෆෑන් එක ඔන් වුණා. හොඳ කූලින් එකක් එනවා. ඉතින් පේනවනේ කාඩ් එක උඩින් තියපුවා මේක නිකන් හුලඟ යනවා. මෙහෙම අපිට ඕන පැත්තට හරවන්නත් පුළුවන්. මෙහෙම කරකවන්නත් පුළුවන්. ඉතින් ලැප් එකක් එහෙම පාවිච්චි කරනවා නම්, ඔයා වැඩ කරන තැන රස්නේ වගේ නම් කෙලින්ම USB port එකට ගහන්න ඔයාගේ ලැප් එකේ ගහලා ඔයාට අවශ්‍ය පැත්තට මෙහෙම ඇඟ පැත්තට හරවගෙන තියාගන්න පුළුවන්. ඒ වගේම වාහනයක් තියෙනවා නම්, පවර් බැංක් එකත් එක්කම අරන් යන්න පුළුවන්. නැත්තම්, මේ වගේ ඩොක් එකක් ගන්න වාහනේ අර චාර්ජින් පෝට් එකට ගහන්න පුළුවන්. මේ ඩොක් එකත් අපි ගාව තියෙනවා. සෙලිබ්‍රේට් බ්‍රෑන්ඩ් එකේ. මේක ඔයාගේ වාහනේ චාර්ජින් පෝට් එකට ගහලා අනිත් පැත්ත USB port එක මේ ෆෑන් එක ගහන්න තියෙන්නේ. ඉතින් මේකත් හයි ක්වොලිටි බ්‍රෑන්ඩ් එකක් තමයි සෙලිබ්‍රේට් බ්‍රෑන්ඩ් එකෙන් එන ඩොක් තියෙන්නේ. ඉතින් මේකත් එක්කම ඕඩර් කරන්නත් පුළුවන්, නැත්නම් පවර් බැංක් එකක් එක්කම ඔයාලට මේ ෆෑන් එක ඕඩර් කරන්න පුළුවන්. අපි ලංකාවේ ඕන තැනකට ඩෙලිවරි කරනවා. Cash on delivery, Koko payment, PaySe payment, නැත්නම් බැංක් ඩිපොසිට් කරලා ගෙන්න ගන්න පුළුවන්. ඕඩර් එකක් දානවා නම් අපිට WhatsApp message එකක් දාන්න. නම්බර් එක තමයි 070 22 42 759. ඉතින් ස්ටොක් එක කෑලි පොඩ්ඩක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඕඩර් එකක් දානවා නම් මැසේජ් එකක් දාන්න. ප්‍රයිස් එක මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඕඩර් එකක් දානවා නම් කන්ටැක්ට් කරගන්න. පවර් බැංක් එකක් එක්කම ඕඩර් කරන්න පුළුවන්. දැන් මම මේකෙන් ගොඩක් වෙලා ෆෑන් එක දාගෙන හිටියා. දැන් බැටරි 46 ඉස්සෙල්ලා තිබ්බේ, දැන් 45කට තමයි අඩු වෙලා තියෙන්නේ. ඉතින් මේක ෆාස්ට් චාර්ජින් සපෝට් කරන පවර් බැංක් එකක්. මේවත් අපි ගාව තියෙනවා. ඕඩර් එකක් දානවා නම් අපිට WhatsApp message එකක් දාලා අපිව කන්ටැක්ට් කරගන්න.